සුබ දවසක්. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ හැමදාම දිනන්න පුළුවන් විදිහට අලුත්ම අප්ඩේට් එකට අනුව 888 star site එකේ account එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඔයත් මේ වීඩියෝ එක බැලුවොත් ඔයාලට සාර්ථකව earn කරන්න පුළුවන් විදිහට account එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මේ කියලා දෙන්නේ මේ විදිහට මං earn කරල වීඩියෝ විශාල ප්‍රමාණයක් ඔයාලට දැම්මා. ඉතින් ඒ කියන්නේ ඉතාමත් පොඩි මුදලක් රුපියල් ලක්ෂ 7කට වඩා මුදලක් වෙනකන් මං අප් කරලා වීඩියෝස් දාලා ඔයාට ප්‍රූෆ් එකම විත්ඩ්‍රෝ කරලා තමයි මේ විදිහට ඔයාට වීඩියෝ එකක් ගේන්නේ කොහොමද හරියටම ඇකවුන්ට් එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයාට මේ විදි මේ වගේ සයිට් වල ඇකවුන්ට් ඇති සමහර විට ඉතින් එහෙම ඇකවුන්ට් තියෙනවා නම් ඒත් මේ වීඩියෝ එක බලන්න. ඒකට හේතුව ඔයා මේ විදි ගොඩක් වෙලාවට ලොස් වෙලා ඇති. ඉතින් සමහර විට තාමත් ලොස් එකක් නැතුව ඇති. නමුත් ඉස්සරහට ලොකු ලොස් එකක් යන්න පුළුවන්. ඉතින් ඒකට හේතුව අනිවාර්යයෙන්ම ඔයා ඇකවුන්ට් එක හරියට සෙට් අප් කරගන්න තියෙන එකේ වැරද්ද හරියට හදාගෙන නැති නිසා. ඉතින් මං දන්නවා කොහොමද ඇකවුන්ට් ගොඩක් වෙලාවට හදාගෙන තියෙන්නේ කියලා. ඉතින් එහෙම නැතුව මං මේ කියන විදිහට ඇකවුන්ට් හැදුවොත් ඔයාටත් හැමදාම earn කරන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ මං ඔයාට කියලා දෙන්නම් ඒ දේ කොහොමද කරන්න කියලාත්. ඉතින් ඔයාට ප්‍රධාන වශයෙන්ම වාසි හතරක් ලබා දෙනවා මං මේ කියන විදිහෙන් ඔයාට ඇකවුන්ට් එක හදාගත්තොත්. ඉතින් මං කියන විදිහට ඇකවුන්ට් හදලා මේ විදිහට විශාල ප්‍රමාණයක් සක්සස් වෙලා අන්න ඒ අයගේ ප්‍රූෆ් පවා වීඩියෝ වල මං කියලා දීලා තියෙනවා, පෙන්නලා තියෙනවා. ඔයාට ඒවත් බලන්න පුළුවන්. ඉතින් චැනල් එකේ වීඩියෝස් වල ඉතින් කලින් මගේ කලින් තිබ්බ චැනල් එකෙත් විශාල වීඩියෝ ප්‍රමාණයක් දැම්මා. ඒ වීඩියෝ ටික ඔයාට මගේ චැනල් එකේ about page එකට ගියොත් එහෙම, ඒ කියන්නේ චැනල් හෝම් පේජ් එකට ගියොත් එහෙම ඔයාට ටෙලිග්‍රෑම් චැනල් එකක් පෙන්නනවා. අන්න ඒකට මං දාලා තියෙනවා. ඒකටත් ජොයින් වෙන්න. හරි. ඉතින් තවත් විශේෂ දෙයක්, ගොඩක් අය මේ වගේ ඇකවුන්ට් හදන්න යන්නේ Google එකේ සර්ච් කරලා. ඉතින් Google එකේ සර්ච් කරලා යද්දි ඇකවුන්ට් හදද්දි ප්‍රධාන වශයෙන්ම ඔයාට මුලින්ම හම්බෙන්නේ ස්කෑම් සයිට්. ඒ කියන්නේ වංචාකාරී සයිට් තමයි හම්බෙන්නේ. මෙන්න මේ වගේ සයිට්ස් වල මේ නමින්ම මේ ඉන්ටර්ෆේස් එකකින්ම ඔයාට වංචාකාරී සයිට් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයත් ඒ වගේ සයිට් එකක නම් ඇකවුන්ට් හැදුවේ ඒවට ඩිපොසිට් කරාට පස්සේ ඔයාගේ මුදල් ආයේ කවදාවත් ඔයාට ලබා ගන්න බෑ. ඒ වගේ ප්‍රශ්න ඔයාට ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා එහෙම කරගන්න නැතුව මේ චැනල් එකේ ඇතුළට යන්න හෝම් ලෝගෝ එක ක්ලික් කරලා චැනල් එක ඇතුළට යන්න. ඒකේ තියෙනවා ටෙලිග්‍රෑම් චැනල් එක ලින්ක් එකක්. අන්න ඒකෙන් ටෙලිග්‍රෑම් චැනල් එකට ජොයින් වෙන්න. ඒකේ පින් මැසේජ් වල ඔයාලට මේ වගේ සයිට්ස් වල ඕනම සයිට් එක හරියටම ඇකවුන්ට් හදාගන්නේ කොහොමද කියලා අවශ්‍ය හරියටම ඇකවුන්ට් හදන්න අවශ්‍ය හරිම ලින්ක්ස් මං දාලා තියෙනවා. ඉතින් ඒ ලින්ක් එක ක්ලික් කරාම ඔයාලට මේ සයිට් එකට එන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ රෙජිස්ට්‍රේෂන් පේජ් එකටම ඔයාලට එන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට ඇකවුන්ට් එකක් හදන්න ගොඩක් ක්‍රම තියෙනවා. ඔයාලට මේ විදිහේ ඇකවුන්ට් එකක් තියෙනවා නම් අලුත් ඊමේල් එකකින් හරි අලුත් ෆෝන් නම්බර් එකකින් හරි අලුත් ඇකවුන්ට් එකක් හදාගන්න. එහෙම නැතුව ඔයාගේ මුදල් ටික ඇත්තටම නැති වෙයි. ඉතින් දැන් මුදල් තියෙනවා නම් ඒව විත්ඩ්‍රෝ කරගන්නත් මතක තියාගන්න. හරි. ඉතින් ඊට පස්සේ ඔයා මුලින්ම ඔයාගේ ෆෝන් නම්බර් එකෙන් ඇකවුන්ට් එකක් ඔයාට හදන්න පුළුවන්. මෙතන ෆෝන් කියන එක ක්ලික් කරලා මෙතන ඔයාගේ ෆෝන් නම්බර් එක ඇතුළත් කරන්න. ෆෝන් නම්බර් එක ඇතුළත් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකට කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක ඔයාට ගහන්න මෙතන තැනක් පෙන්නනවා. එන්න එතන මෙතන සෙන්ඩ් කියන එක ක්ලික් කරාම මෙතන පෙන්නන කෝඩ් එකක් ගහන්න තැනක්. අන්න ඒක ඔයා දාගන්න. ඊට පස්සේ LKR කියලා දාගන්න. ප්‍රොමෝ කෝඩ් එකට අනිවාර්යයෙන්ම ඔයා දාන්න ඇඩ් බෝනස්. මේ කෝඩ් එක ගැහුවොත් එහෙම ඔයාට විශාල වාසි හතරක් හම්බ වෙනවා. ප්‍රධාන වශයෙන්ම ලොකු බෝනස් හම්බ වෙනවා. මං ඔයාට කොහොමද ඒ දේ ලබා ගන්නේ කියලාත් ඒ ප්‍රූෆ් එක මං ඔයාට පෙන්නලා තියෙනවා. ඉතින් ආයෙත් මං ඔයාට කියන්නම්. ඊට කලින් ඔයා මීට කලින් ඇකවුන්ට් එකක් හදලා තියෙනවා නම් මොනවා හරි 1x වෙන්න පුළුවන්, මෙල්බෙට් වෙන්න පුළුවන්, ඕනම සයිට් එකකින් උන්ට හදලා තියෙනවා නම් ඔයා සමහර විට ගහන්න නැති YouTube channel එකක් වීඩියෝ එකක් බලලා ඒ YouTube channel එකේ නම ගහලා ඇකවුන්ට් හදන්න නැති. එහෙම නැත්නම් ඒ channel එක කරන කෙනාගේ නමෙන්, එහෙම නැත්නම් channel එක කරන කෙනාගේ නමට මොන හරි දෙයකට අංක ටිකක් ගහලා මික්ස් කරලා ප්‍රොමෝ කෝඩ් එකක් නැතුව මේ වගේ ක්‍රම වලින් ඔයා ඇකවුන්ට් එක හැදුවේ. එහෙම නම් ඔයා අනිවාර්යයෙන්ම ලොස් වෙනවා. ඉතින් ඒකේ ආය වෙන දෙයක් නෑ, ලොස් වෙනවා. අනිවාර්යයෙන්ම ඔයා ඇකවුන්ට් එකක් හදන්න මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක ගහලා. ඉතින් මේකෙන් ඔයා මේකට ඩිපොසිට් කරගෙන ප්ලේ කරගෙන යන්න. මං කලින් වීඩියෝ දැම්මනේ. ඒ වීඩියෝ වල ඔයා දැක්කා මට හම්බෙච්ච විනින් චාන්ස්. ඔයා වෙන කිසිම තැනකින් දැක්කේ නැති විනින් චාන්ස් එතෙන්දී ඔයා දැක්කා. ඒ වගේ විනින් චාන්ස් හම්බෙන්නේ මේ විදිහට මේ ඔෆිෂියල් ප්‍රොමෝ කෝඩ් එක යූස් කරොත්. ඉතින් මේක ඔෆිෂියලි රෙජිස්ටර් කරලා තියෙන කෝඩ් එකක්. මේක දාගන්න. ඊට අමතරව ඔයාට මේකට ඇඩ් වෙන්න පුළුවන් 200ක් දක්වා බෝනස්. ඔයා මේකට හිතන්න 10,000ක් දැම්ම කියලා ඔයාට රුපියල් 30,000ක් හම්බ වෙනවා. ඔයා මේකට හිතන්න ඔයා 5,000ක් දැම්ම කියලා 15,000ක් හම්බ වෙනවා. ඉතින් සමහර විට මේක 120ක් වෙන්නත් පුළුවන්, 100ක් වෙන්නත් පුළුවන්. එතකොට ඔයා 10,000ක් දැම්මොත් ඔයාට රුපියල් 20,000ක් හම්බ වෙනවා. මේ වගේ වාසි හම්බ වෙනවා. ඊට අමතරව මං ප්ලේ කරලා පෙන්නවනේ අන්න ඒ වගේ ෆ්‍රී සිග්නල් හම්බ වෙන ගෲප් එකකට ඔයාට නොමිලේම ජොයින් වෙන්න අවස්ථාව ලබා දෙනවා. මේ අවස්ථාව ලැබෙන්නේ මේ විදිහට ප්‍රොමෝ කෝඩ් ගහලා ඇකවුන්ට් හදන අයට විතරයි. ඉතින් මේ වාසි ටික ඔයාට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව ඔයාට සමහර වෙලාවට ඇකවුන්ට් හදද්දි, විත්ඩ්‍රෝ කරද්දි, ඩිපොසිට් කරද්දි, ඇකවුන්ට් එකේ සෙටින් සෙටප් කරද්දි ගොඩක් අයට ප්‍රශ්න ඇති වෙනවා. හරියට සෙටප් කරගන්න බෑ. විත්ඩ්‍රෝ කරත් මුදල් විත්ඩ්‍රෝ කරන්න බෑ. විත්ඩ්‍රෝ රිජෙක්ට් වෙනවා. එහෙම නැත්නම් ඩිපොසිට් කරන්න යද්දි බැංක් එකේ මුදල් අඩු වුණාට ඇකවුන්ට් එකට මුදල් එන්නේ නෑ. මේ වගේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඉතින් ඔයා මේ ඕනම අවස්ථාවකදී ඔයාට ලයිව් සපෝට් එකක් අරන් දෙන්න හැකියාවක් තියෙනවා මේ ප්‍රොමෝ කෝඩ් ගහන හැමෝටම.. හැමෝටම. ඉතින් මේ අපි අනිවාර්යයෙන්ම ඔයා එනේබල් කරගන්න මේ ප්‍රොමෝ කෝඩ් එක ගහලා ඔයාලට පුළුවන් රෙජිස්ටර් වෙන්න. රයිට්. ඉතින් ඔයා ඊමේල් එකෙන් නම් ඇකවුන්ට් එක හදන්නේ, මෙතන ඊමේල් කියන එක ක්ලික් කරන්න. මමත් රෙකමන්ඩ් කරන්නේ ඊමේල් එකෙන්. ඉතින් ඒකට හේතුව ඔයා ෆෝන් නම්බර් එකෙන් ඇකවුන්ට් එකක් හැදුවොත් ඔයා ඊමේල් එකක් ඇඩ් කරන්න අවශ්‍යයි. අනිත් දේ තමයි ඔයා ෆෝන් නම්බර් එකෙන් ඇකවුන්ට් එකක් හදද්දි ඔයාට පාස්වර්ඩ් එකක් ඇඩ් කරන්න එන්නේ නෑ. ඔයාට ඊමේල් එකෙන් හද, ඒ කියන්නේ කම්පැනි එකෙන් තමයි පාස්වර්ඩ් එක මේකෙන් දෙන්නේ. ඔයාට ඒක පස්සේ චේන්ජ් කරගන්න පුළුවන්. නමුත් ඊමේල් එකෙන් හදද්දි ඔයාට ඇකවුන්ට් එක හදද්දිම පාස්වර්ඩ් එකක් දාන්න පුළුවන්. මුලින්ම ෆස්ට් නේම් එක, ඒ වගේම ලාස්ට් නේම් එක සහ ඊමේල් එක දීලා නෙක්ස්ට් යන්න. ඊට පස්සේ මෙතනින් රට දෙන්න, ඔයාගේ නගරය දීලා ෆෝන් නම්බර් එක දීලා නෙක්ස්ට් යන්න. හරි. ඊට පස්සේ මෙතනින් ශ්‍රී ලංකා රුපීස් කියලා දෙන්න, පාස්වර්ඩ් එකක් දෙන්න. මේ යතුර ක්ලික් කරාම පාස්වර්ඩ් එකක් පෙන්නනවා. ඒ වගේ පාස්වර්ඩ් එකක් දෙන්න. වෙනස් විදිහේ පාස්වර්ඩ් දෙන්න එපා. සමහර ඒවා ගන්න නෑ. ඒකම යටින් ටයිප් කරගන්න. මෙතන ඇඩ් බෝනස් කෝඩ් එක ගහගන්න. කලින් කිව්ව වාසි ඔක්කොම ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ රෙජිස්ටර් වෙන්න. හරි. දැන් ඔයාලට හෝම් පේජ් එක පෙන්නේ. ඔයා ෆෝන් නම්බර් එකෙන් නම් ඇකවුන්ට් එක හැදුවේ. ඔයාලට පෙන්වන්නේ මෙතන ඇකවුන්ට් ID එකයි මේ කම්පැනි එකෙන් දෙන පාස්වර්ඩ් එකයි. මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න, ඊට එහෙම නැත්නම් සේව් කරගන්න. ඔයාලට පස්සේ චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් අනිත් හැමෝම, මං ඔයාලට පෙන්වන්නම්. දැන් මම මේ ලොග් වෙලා ඉන්නේ මගේ ඇමවුන්ට් එකක් තියෙන ඩිපොසිට් කරපු ඇකවුන්ට් එකට ඔයාලට සෙටින් ටික පෙන්වන්න ඕන නිසා මෙතන ප්‍රොෆයිල් අයිකන් එකක් තියෙන මේක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා කරන්න මෙන්න මෙතන පර්සනල් ප්‍රොෆයිල් එකට එන්න. මේකෙමුත් යටම තියෙනවා එඩිට් කියලා. මෙන්න මේක ක්ලික් කරන්න. හරි. දැන් මෙන්න මේ සෙටින් ටික තමයි අපි එඩිට් කරගන්න ඕනි. මෙන්න මේ ඇකවුන්ට් නම්බර් කියලා තියෙන්නේ උඩින්ම මෙන්න මේකයි. ඔයාගේ පාස්වර්ඩ් එකයි තමයි ඔයාට අවශ්‍ය වෙන්නේ ඇකවුන්ට් එක ලොග් වෙද්දි. ඉතින් මේවා සේව් කරලා තියාගන්න. ඔයාට කම්පැනි එකෙන් දීපු පාස්වර්ඩ් එක චේන්ජ් කරන්න අවශ්‍ය නම් මේ පැන්සල ක්ලික් කරලා ඒක චේන්ජ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාගේ ෆෝන් නම්බර් එක, ඒ වගේම ඊමේල් ඇඩ්‍රස් එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ ලාස්ට් නේම් එක, ෆස්ට් නේම් එක, ඒ වගේම බර්ත්ඩේ එක, ඉපදිච්ච නගරය, මේ ටික ටයිප් කරගන්න. මෙතන අයිඩෙන්ටි කාඩ් එකේ නම්බර් එක දීලා ඒක නිකුත් කරපු දවස තියෙනවා, ඒකත් මෙතනින් දෙන්න. ඊට පස්සේ ඔයාගේ ඇඩ්‍රස් එක දීලා සේව් ක්ලික් කරන්න. රයිට්. ඉතින් ඊට පස්සේ, මෙතනින් බැක් වුණාට පස්සේ ඔයාලට මෙතන ඩිපොසිට් කරන්න ඔප්ෂන් කිහිපයක් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන. ඊට අමතරව මේ යටත් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඩිපොසිට් කියලා මේ හෝම් පේජ් එකේ වුණත් මේ යටම මෙන්න මෙතන ඩිපොසිට් බටන් එකක් තියෙනවා. රයිට්. ඉතින් මේවා ක්ලික් කරලා ඔයාලට ඩිපොසිට් කරන්න පුළුවන්. ඉතින් ඩිපොසිට් කරන්නේ කොහොමද කියලා YouTube එකේ බලන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම iPay එකෙන් කරන්න පුළුවන්. ඒ වගේම ලංකාවේ අනිකුත් බැංකු තියෙනවා. ඉතින් මේවා ක්ලික් කරාම පේමන්ට් ඩීටේල්ස් තියෙනවා. ඉතින් ඒවට තමයි ඩිපොසිට් කරන්න අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ ඒකේ තියෙන විදිහට ඔයා අවශ්‍ය PDF file එක ඒ වගේ දේවල් ඔයා සබ්මිට් කරන්න ඕනේ. ඉතින් ස්ක්‍රීන් එකෙමුත් පුළුවන්. ඊට අමතරව ඔයාලට පුළුවන් මෙන්න අනිකුත් ඔප්ෂන් ටික. ඔයාලට Binance එකෙන් වුණත් පුළුවන් මේ ක්‍රිප්ටෝ කරන්සි විදියටත් ඔයාලට මේක ඩිපොසිට් කරගැනීමේ, ඒ වගේම විත්ඩ්‍රෝ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඩිපොසිට් කරන මෙතඩ් එකමයි ඔයාලට විත්ඩ්‍රෝ කරන්නත් හැකියාව තියෙන්නේ. හරි. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතනින් බැක් වෙන්න, බැක් වුණාට පස්සේ මේ යටම ඔයාලට පේනවා කැසිනෝ කියලා ඔප්ෂන් එකක්. ඔයා මේක ක්ලික් කරන්න. මේක ක්ලික් කරාම මෙන්න මෙතන කැසිනෝ කියලා එකක් තියෙනවා. ඒ වගේම මෙතන ට්‍රිපල් එයිට් ගේම්ස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේක ක්ලික් කරන්න. ඉතින් මේක ගේම් දෙකක් මම ඔයාලට පෙන්නන්නම්. මුලින්ම මම ඔයාලට මේ ක්‍රෑෂ් ගේම් එක පෙන්නන්නම්. මේක ඔයාලගේ පෙන්නුවේ නැත්තම් මෙන්න මෙතන උඩ සර්ච් අයිකන් එකේ මෙන්න මේ නම සර්ච් කරන්න. ඉතින් එතකොට මේ ගේම් එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ගේම් එකක් තමයි පෙන්නන්නේ. ඉතින් මේකේ වෙන්නේ ඔයා මුලින්ම ඔයාගේ තියෙන ඇමවුන්ට් එක, ඇමවුන්ට් එකේ සියයට පහක්, සියයට දහයක් වගේ රිස්ක් කරලා ඇමවුන්ට් එකක් දාන්න. ඔයාගේ රුපියල් 10,000ක් තියෙනවා නම් ඔයාලා මෙතෙන්ට 1000ක් දාන්න පුළුවන්. දැන් මං එහෙම තමයි දාලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ ප්ලේස් අ බෙට් කියන එක ක්ලික් කරාම ඔයාට මේ ෆ්ලයිට් එක උඩට යනවා පෙන්නනවා. උඩට යනවත් එක්කම මෙතන 2 3 4 5 6 කියලා කවුන්ට් වෙනවා. එතකොට දැන් මේක දෙකෙන් අයින් වෙන්න ඔයාට ඕන අවස්ථාවකදී මේකෙන් අයින් වෙන්න පුළුවන්. දිගටම අල්ලගෙන හිටියොත් එහෙම මේ ෆ්ලයිට් එක ක්‍රෑෂ් වෙනවා. ඒ කියන්නේ පිපිරෙනවා. එතකොට ගේම් එකෙන් අයින් වෙනවා. අපි දාපු මුදල සම්පූර්ණයෙන්ම නැති වෙනවා. ඒක අපිට වැඩි කරගන්න පුළුවන්. අපි දාපු ඇමවුන්ට් එක දෙකෙන් අයින් වුණොත් 2000යි, තුනෙන් අයින් වුණොත් 3000යි, හතරෙන් අයින් වුණොත් 4000යි. ඉතින් මෙහෙම හැම වෙලේම ලොකු ගණන් යන්නේ නෑ. පුළුවන් තරම් මං කියන්නේ දෙකෙන් හරි තුනෙන් හරි අයින් වෙන්න. ඒ කියන්නේ ඔයා 1000ක් දාන්න ඕන නම් ඒක 2000ක් කරගෙන එහෙම නැත්නම් 3000ක් කරගෙන අයින් වෙන්න. එතකොට ඔයාට ඒ මුදල විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඉතින් අනිත් හේතුව තමයි මේකේ පටන් ගද්දිම පිපිරෙන ගේම් එක, මේ ෆ්ලයිට් එක පිපිරෙනවා. එතකොට ඔයාට අවුට් වෙන්න වෙනවා. එතකොට ඔයා දාපු මුදල් නැති වෙනවා. ඉතින් මම ප්‍රොමෝ කෝඩ් දීලා තියෙනවනේ. ඒව දැම්මොත් එහෙම ඔයාට වෙනත් අයට වඩා වැඩි විනිං චාන්ස් ප්‍රමාණයක් හම්බ වෙනවා. නමුත් ඔයා මැනේජ්මන්ට් එකට යන්න එකක් හරි ලොස් වුණොත් එහෙම ඔයාට ඒක කවර් කරගන්න පුළුවන් එහෙම ගියපුවාම. ඉතින් එහෙම නැති වුණොත් එහෙම ඔයාට ඒ මුදල් සම්පූර්ණයෙන්ම අහිමි වීමක් තමයි වෙන්නේ. ඉතින් ඒ නිසා ඔයා ඒ විදිහට පරිස්සමෙන් ප්ලේ කරන්න මතක තියාගන්න ඕනේ. හරි. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා.. ඉතින් මං ඒ වගේ earn කරපු එකක් තමයි මෙතන පෙන්වන්නේ. මේ 2820ක් කියන්නේ 2.8න් අයින් වුණ එකක්. ඒ වගේම මං ඔයාලට තව එකක් පෙන්වන්නම්. මේ 2740 කියන්නේ 2.7න් අයින් වුණ එකක්. මේ වගේ තමයි මේක earn කරන්නේ. හරි. මම තව ගේම් එකක් තියෙනවා, මං ඒකත් පෙන්වන්නම්. මේකේ කලින් වගේ හෝම් පේජ් එකට වෙලා යට ගේම්ස් කියන එක ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ පේජ් එක පෙන්වන කැෆිනෝ කියන එක ක්ලික් කරන්න. ඒකේ මෙන්න මෙතන සර්ච් කියන එක ක්ලික් කරලා චිකන් රෝඩ් කියන එක සර්ච් කරන්න. මෙන්න මේ ගේම් එක ඕපන් කරගන්න. මේකේ වෙන්නේ මෙන්න මේ කුකුලෙක් ඉන්නවනේ. මේ කුකුලා ඉස්සරහට යද්දි අපි දාන ඇමවුන්ට් එක වැඩි වෙනවා. මෙතෙන් අපි දැන් මේ ඩොලර් 10ක් මං දාලා තියෙනවා. මෙතන EC කියන එක දාලා ප්ලේ ක්ලික් කරලා ඉස්සරහට යන්න තියෙන්නේ ප්ලේ කියන එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙන මෙතෙන්ට ආපුවම මේ මුදලෙන් ඒ අපි දාපු මුදල ගුණ වෙනවා. ඔන්න ගෝ ක්ලික් කරාම ඉස්සරහට යනවා. ඔන්න පේනවා ඒ මුදල වැඩි වෙනවා. ඔයාලට පේනවා මේ යට කැෂ් අවුට් කියන එකෙන් අපිට ඒ මුදල් අයින් කරගන්න පුළුවන්. කැෂ් අවුට් කරලා අයින් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් දිගටම ඉස්සරහට ගියොත් එහෙම මේකෙන් අපි අවුට් වෙනවා. එතකොට ඒ දාපු මුදල් නැති වෙනවා. මං ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පේනවා දැන් ඒ ඩොලර් 20 ඩොලර් 30ක් වුණා. අපි ඩොලර් 10 දැන් මේක ඩොලර් 40ක් වුණා. දැන් මේක දිගටම ඉස්සරහට ගියොත් අයින් වෙනවා. ඉතින් ඔයාලට ඒක අයින් වෙන්නේ නැතුව වෙන්න ගොඩක් වෙලාවට ඒක දෙගුණයක් තුන් ගුණයක් වුණාම මේකෙන් කැෂ් අවුට් කරගෙන ඒ මුදල විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. හරි, ඒ වගේ ගේම්ස් තමයි තියෙන්නේ. ඊට අමතරව මේක මේ යටම ස්පොට් කියලා තියෙනවනේ. මෙන්න මේක ක්ලික් කරලා ඒකෙත් ස්පොට් කියන එකටම යන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතන ඔයාලට පේනවා මෙන්න මේ ඔප්ෂන් එක. ඉතින් මේකේ තියෙන්නේ live match, cricket, football, volleyball ඕනම ස්පොට් එකක් තියෙනවා. දැන් අද මැච් එකක් තියෙනවනේ ඒක දිනන්නේ කවුද කියලා ඔයාලට ගෙස් කරන්න හැකියාවක් තියෙනවා නම් ඒකට ඔයාලට බෙට් කරන්න පුළුවන්. ඊට පස්සේ මැච් එකෙන් පස්සේ ඔයාලට ඒ මුදල විත්ඩ්‍රෝ කරගැනීමේ හැකියාවක් තියෙනවා. අන්න ඒ වගේ ගේම් එකක් තමයි මේක. ඉතින් මීට වඩා ගේම්ස් වලින් ඔයාලට අර්න් කරන්න හැකියාවක් තියෙනවා. නමුත් මැනේජ්මන්ට් එක්ක ප්ලේ කරන්න ඕනේ. ඒ වගේම මේවට ඩිපොසිට් කරද්දි ඔයාලට අවශ්‍ය වැදගත්ම දේවල් දාන්න එපා. ඒ කියන්නේ මොනවා වෙලා පොලියට අරන් එහෙම කරද්දි කවදාවත් මේක ඩිපොසිට් කරන්න එපා. රිස්ක් එකක් තියෙනවා. මං හැම වීඩියෝ එකකම මේ දේ කියනවා. එහෙම නැතුව ඔයාට රිස්ක් කරන්න පුළුවන් ඇමවුන්ට් එකක් විතර. ඔයා ජොබ් එකක් වගේ කරන කෙනෙක් නම් ඔයාගේ සැලරි එකෙන් 5%ක් වගේ රිස්ක් කරලා මේකට දාන්න. එතකොට ඔයාට ඒ මුදල වැඩි කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් එතකොට මනසත් නිදහස්නේ මේකට දාන මුදල සම්පූර්ණයෙන්ම නැති වෙන්නත් පුළුවන්. ඒ වගේ විසි තිස් ගුණයකින් ඔයාට ඒ මුදල වැඩි කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ ඔයා මේකට හිතන්න රුපියල් 5000ක් දැම්ම කියලා ඒ 5000 ඔයාට සම්පූර්ණයෙන්ම අහිමි වෙන්නත් පුළුවන්. සමහර විට ඒ 5000 ඔයාට රුපියල් ලක්ෂ 5ක් ලක්ෂ 10ක් මේ වගේ විශාල මුදලක් දක්වා වැඩි කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ඔයා මැනේජ්මන්ට් එකට අනුව, අධික තණ්හාවට යන්නේ නැතුව ප්ලේ කරොත් මේවා ඔයාට ඒ වගේ මේ ප්‍රොමෝ කෝඩ් යූස් කරලා මේ වාසි ටික ලබා ගත්තොත් ඔයාට මේ විදිහට ප්ලේ කරලා අර්න් කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ ප්‍රූෆ් එක මං ඔයාට පෙන්නලා තියෙන නිසා ඔයාට ට්‍රස්ට් කරන්න හැකියාව තියෙනවා..